අද අපි බලමු අපි ගොඩාක් වැදගත් වෙන මේ Power ISO කියන tool එක කොහොමද හරියාකාරව අපේ PC එකේ install කරලා crack කරන්න කියන එක. ඉතින් ඉස්සෙල්ලාම හැමදාමත් වගේ ඔයාලට කරන්න තියෙන්නේ මේ description එකේ තියෙන link එකකින් ගිහිල්ලා මෙන්න මේ file එක download කරගන්න එක. ඉතින් download කරගත්ත file එක open කරලා මෙන්න මේ 64 bit කියන folder එකට ගිහිල්ලා මේක ඇතුලේ තියෙන මේ setup එක ඉස්සෙල්ලාම install කරගන්න වෙනවා. තම ලේසි setup එකක් තියෙන්නේ agree කරලා install කරන්න. next කරන්න. එතන select all දීලා close කරන්න. හරි දැන් අපි Power ISO tool එක install කරලා ඉවරයි. හැබැයි අපිට තියෙනවා මේක crack කරන්න. මොකද මේකේ තියෙන හැම feature එකම unlock වෙන්නේ මේක crack කරාට පස්සේ. ඒකට ඉස්සෙල්ලාම ආට කරන්න තියෙන්නේ මේ crack කියන folder එකේ තියෙන මේක copy කරලා මේ Power ISO තියෙන directory එකට යන එක. ගිහිල්ලා මෙන්න මේ ආකාරයෙන් paste කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ readme කියන ෆයිල් එක රන් කරන්න. හරි. දැන් අපි Power ISO කියන tool එක සම්පූර්ණයෙන්ම crack කරලා ඉවරයි. දැන් මේකෙන් ගොඩක් වැඩ කරන්න පුළුවන් powerful tool එකක්. මේකෙන් කොහොමද bootable devices ගහන්නේ, ඊට පස්සේ mount කරන්නේ කොහොමද කියන එක පිළිබඳ ඉස්සරහා තියෙන videos වලදී අපි සාකච්ඡා කරමු.